එහෙම අධික වේගෙන් යන්න පුළුවන්ද පාරවල් වල? මේ රටේ නීති මාලාවක් කියලා දෙයක් තියෙනවා. අරගෙන ගිහින් දානවා කූඩුවේ. කියලා ලොකු සර් කිව්වනේ රත්නායක නේද? අපි එහෙම කරන්නේ. අයියා කිව්වේ. පරිස්සම්. හරි. රත්නායක අපිට හොරෙන් මෙතනින් කිසිම වාහනයකට යන්න බැහැ. සුදු දවසක මෙතනින් කොහේ යන්නද අපිට හොරෙන් එහෙම? දසනායක මේ දැක්කද මේ මෙතනින් කපීරයක් ගියා දැන්? මොන කපීරද ඔය? තමුසෙට වයර් මාරු වෙලාද? දැක්කේ නැද්ද මේ දැන් කෙල්ල ගැන ගියේ මෙතනින්? එච්චර වේගෙන් ගියා නම් මගුලක්ද ඔය කතා කරන්නේ? නගිනවා ඉක්මනට. අපිත් එක්ක මොන කපීරද? මේ දසනායක අර යන්නේ මං ගියපු කාර් එක. අඩේ ඇත්තට යනවා කාර් එක යනවා. මේ දසනායක අර අපි පහු කරන් ගියපු කාර් එක ආ. ඔව් යනවා ඉතින්. මේ දසනායක අර යන්නේ මං ගියපු කාර් එක. පොඩ්ඩක් ඉන්න ඕයි අල්ලගන්නකම්. අපි පස්සෙන් පොලිසියෙන් පන්නනවා වගේ. අපි දැන් මොකද කරන්නේ? ඩියෝන්ට කතා කරන්න.